දසවන පාර්ලිමේන්තුව සඳහා නියෝතයෙන් 225 දෙනෙක් තෝරා ගැනීමේ මැතිවරණය මීට ටික වේලාවකට ප්‍රථම ආරම්භ වුණා. පැටරල් සංවිධානය මේ මැතිවරණය නිරීක්ෂණය කිරීම සඳහා මැතිවරණයට නාමෝජන ආරම්භ කිරීමේ දිනේ සිට අවශ්‍ය නිරීක්ෂකයින් යොදවන්නට ක්‍රියා කරලා තියෙනවා. අද දිනේ තුළ මේ සමස්ත ක්‍රියාවලිය නිරීක්ෂණය කිරීම සඳහා නිරීක්ෂකයින් 5000කට ආසන්න පිරිසක් යොදවන්නට අපි මේ වෙනකොටත් ක්‍රියා කරලා තිබෙන්නේ. චන්ද මධ්‍යස්ථාන ඇතුළතවල තත්ත්වයන් නිරීක්ෂණය කිරීම සඳහා 3000ක පිරිසක් අද උදෑසන 6 වෙනකොට තමන්ගේ මධ්‍යස්ථාන කරා පිටත් වීමේ කටයුතු ආරම්භ කළා. ඒ වගේම චන්ද මධ්‍යස්ථාන අතරතුර තත්ත්වයන් නිරීක්ෂණය කිරීම සඳහා ජංගම නිරීක්ෂණ කණ්ඩායම් 350කට ආසන්න පිරිසක් දිශික මට්ටමින් සහ ජාතික මට්ටමින් නිරීක්ෂණ කටයුතු උදෑසන 7 වෙනකොට ආරම්භ කරලා තිබෙනවා. ඒ අයගේ වාර්තා අනුව මේ දක්වා අපිට කිසිදු ගැටලුවක් මේ පාර්ලිමේන්තු මැතිවරණයට අදාළව මේ දක්වා වාර්තා වෙන්නේ නැහැ. ඒ වගේම ගණන් කිරීමේ කටයුතු නිරීක්ෂණය කිරීම සඳහාත් අපි 200ක පිරිසක් මේ වෙනකොට පුහුණුව ලබලා සූදානමින් සිටිනවා. ඔවුන් අද හවස 4 වෙනකොට තමන්ගේ මධ්‍යස්ථාන කරා ගණන් කිරීමේ මධ්‍යස්ථාන කරා යොමු වීමට නියමිතව තිබෙනවා. ඒ වගේම චන්ද දිස්ත්‍රික්ක මට්ටමින් ක්‍රියාත්මක ගණන් කිරීමේ කටයුතු නිරීක්ෂණය කිරීම සඳහා 200ක පිරිසක් සූදානමින් සිටිනවා. ඔවුන් අද හවස 4 වෙනකොට තමන්ගේ ගණන් කිරීමේ මධ්‍යස්ථාන සඳහා යොමු පිටත්ව යාමට නියමිතව තිබෙනවා. අපි විශ්වාස කරනවා අද දවස තුළ කිසිදු ගැටලුවක් බාධාවකින් තොරව චන්ද විමසීමේ ක්‍රියාවලිය අවසන් කරන්නට හැකියාව ලැබෙයි කියලා. ඒ වගේම ගණන් කිරීමේ ක්‍රියාවලියත් සාමකාමී ආකාරයට පවත්වන්නට හැකි වෙයි කියලා අපිට පූර්ණ විශ්වාසයක් තිබෙනවා. මොකද ඉතිහාසයේ සාමකාමීම මැතිවරණයේ හැටියට මේ මැතිවරණයේ ඉතිහාසයේ එකතු වෙන මැතිවරණයක්. ඒ විතරක් නෙමෙයි, රාජ බලය සහ රාජ දේපල අවභාවිතා වීම සෑම මැතිවරණයකම බරපතල කාරණයක් හැටියට අපි අත්දැකපු කාරණයක්. නමුත් මෙවර මේ දක්වා කාලය තුළ ඒ තත්ත්වය ඉතාම අවම මට්ටමක පවත්ව ගන්නට හැකියාව ලැබිලා තිබෙන නිසා අද දවස තුළ මැතිවරණ ක්‍රියාවලියත් ගණන් කිරීමේ ක්‍රියාවලියත් ඉතා යහපත් ආකාරයට පවත්ව ගන්නට හැකි වෙයි කියලා අපි විශ්වාස කරනවා. අත ඇති දේ එක පතට විකුණ ගන්න, අත නැති දේ එක පතට අරගන්න. දැන්ම යන්න dasathamaka.lk කට. dasathamaka.lk. නැති දෙයක් නැති තැනක්.